ඔන්න මචං කිලෝමීටර් 131යි රුපියල් 11541යි. මම මේ හයර් එක මචං ස්ටාර්ට් කරේ මාළඹේ ඉඳන්. දැන් ඇවිල්ලා මචං කෙලින්ම ගාල්ලේ ඉන්නේ. ඔයාලට වෙනවා මේ ගාල්ලේ තමයි දැන් ඉන්නේ. ඔයාලට ඉන්නවා මැප් එකේ පෙන්නන්නම්. හරියටම මචං ගාල්ලේ ටවුමේම තමයි. හරිද? මෙතන ඉඳන් ආයෙත් ඉතින් කොළඹට යන්න කිලෝමීටර් 120ක් විතර තියෙනවා. මේ ඉතින් බලන් ඉමු ආයෙ හයර් එකක් වදීද නැද්ද දන්නේ නෑ. මෙතනින් වැදුන නැති වුණත් කොහොමත් මට බෝඩිමට යන්න කලින් හයර් එකක් වදී කියලා මං හිතනවා. දැන් මේ ළඟ ළඟ දෙක තුනක් නම් වැදුනා. ඒක මං ගත්තේ නෑ, මොකද අර පැත්තට කිලෝමීටර් අඩුම 50ක් 60ක්වත් යන්න තියෙනවා නම් මගේ තෙල් ගාන හරි කවර් කරගන්න පුළුවන්. දැන් මට මේ ආපු ට්‍රිප් එකට මචං තෙල් ගිහිල්ලා තියෙන්නේ ලීටර් 7ක්. එතකොට මචං ලීටර් 7ක් කියන්නේ, ලීටර් 7ක් කියන්නේ මචං 299 නේ. රුපියල් 2093යි. 2093යි. එතකොට මචං මම යන්නත් එක්ක බැලුවොත් එහෙම 4000ක් වගේ තමයි තෙල් වලට යන්නේ. එතකොට 11000න් 4000 ගියාම 6ක් වගේ තමයි මචං මේ ට්‍රිප් එකෙන් ලාභෙ තියෙන්නේ. ඉතින් මට මේ ට්‍රිප් එකෙන් එන්න පැය එකහමාරක් වගේ ගියේ හයිවේ දාලා ආවේ. දැන් යන්නත් පැය දෙකක් විතර යයි. මං නම් යනකොට යන්නේ නෝමල් රූට් එකේ. ඉතින් බලන් ඉමු තව ටිකක් වෙලා අපි හයර් එකක් කොළඹ පැත්තට යන්න. ඉතින් මචං ඔහොම තමයි දවස ගෙවුනේ. හරි මචං ජය වේවා.